වැදගත්ම දේ තමයි අර කියන මුදලටම ඒ මුදලටම ඔයගොල්ලන්ට වාහනේ ගන්න පුළුවන්. Hi everyone, මම දමිත් ප්‍රනාන්දු. මම සිපින් ආයතනයේ ව්‍යාපාර අධ්‍යයනය උගන්වන ගුරුවරයෙක්. ඉතින් මමත් කලකින් ඉඳලා පොඩ්ඩක් වාහන ගේන්න දුන්නට පස්සේ වාහනයක් ගේන්න පොඩි උත්සාහයක් දැරුවා. ඇත්තම කියන්න ඕන මං ඇත්තටම කුරුණෑගල එක ආයතනයකට ඇඩ්වාන්ස් කරලා මාස දෙකමාරක් විතර හිටියා. නමුත් වාහනේ එන බව පෙනුන්නේ නෑ. ඊට පස්සේ මගේ හිතවතුගේ මගේ ගුරුවරයෙක්ගේම මාර්ගයෙන් මට ඇත්තටම අර්බන් කාස් සම්බන්ධ කරන්න ලැබුණා. ඒතර ඒකේ ඇත්තටම සදීප සහ ක්‍රිෂාන් කියන අයියා මල්ලි කරන්නේ. ඉතින් ඇත්තටම ඒ දෙන්න ඉංජිනියර්ස්ලා දෙන්නෙක්. ඉතින් විශ්වාසයක් තිබ්බ ඒක නිසා. ඊට පස්සේ මං ඇත්තටම ඒගොල්ලොත් එක්ක කතා කරා. කතා කරාට පස්සේ මං රෑක පොඩි ෆෝන් එකකින් කතා කරේ. කතා කරලා පහුවදා වෙනකොට මට ඇත්තටම ප්‍රයිස් ලිස්ට් එකක් දුන්නා, මෙන්න මේ ගානට තමයි සර් ගේන්න පුළුවන් කියලා. මං ඊට පස්සේ ඒකට එකඟ වුණා. එකඟ වුණා. ඊට පහුවදාම ඒගොල්ලෝ බිඩ් කරලා ඇත්තටම වාහනේ ගත්තා. ඒකම විශේෂයෙන් මට ඒ කියපු මිල, විශේෂයෙන් මට කියපු මිලක් තියෙනවා. බිඩ් කරලා ඉවර වෙලා ඒගොල්ලෝ කිව්වා සර් තව ලක්ෂයක් අඩුවෙන් දෙන්නම් කියලා. ඇත්තටම ඉතින් වෙන තැන් වල එහෙම වෙන්නේ නෑ. නමුත් මට කියපු මුදලටත් වඩා තව ලක්ෂයක් ඒ වෙලාවෙන් බිඩ් කරලා අඩු වුණා. ඒ විතරක් නෙමෙයි, ඒ කියපු දිනයට බිඩ් කරලා අරගෙන ඉතාම කෙටි කාලයක් තුල ඒ අවශ්‍ය නැව් පහසුකම් මේ සලසලා, මං හිතන්නේ මට ඉතාමත්ම කෙටි කාලයකදී ඔක්කොම වැඩවලට මං හිතන්නේ මං ගියේ, මං හිතන්නේ මාස එකමාරක් විතර ගියේ. ඉතින් විශ්වාසදායීව ගෙනලා දුන්නා. ඒ ගේන අතරතුර හැම වැඩකටම මට කතා කරලා දැනුවත් කරා. දැන් සර් වාහනේ තියෙන්නේ මෙහෙ, දැන් නැව මෙතන තියෙන්නේ, ඒ ට්‍රැකින් ඒවා දීලා හැම එකක්ම බලන්න දීලා. ඉතින් එහෙම බොහොම හොඳ සේවයක් ලබා දුන්නා. වෙන තැන්වල වගේ නෙමෙයි. විශේෂයෙන්ම කියන්න ඕන ඒ කියන මුදලට වඩා අනිවාර්යයෙන්ම කීයක් හරි අඩුවෙන් තමයි වාහනේ ඔයගොල්ලන්ගේ අතට පත් වෙන්නේ. ඉතින් ඔයගොල්ලොත් බලාපොරොත්තුවෙන් ඉන්නවා නම් පෞද්ගලික වාහනයක් ආනයනය කරන්න, මේ කුරුණෑගල අර්බන් ඩ්‍රයිව්, අයියයි මල්ලි වෙන විදිහට කිව්වොත් ක්‍රිෂාන් සහ සදීප, විශ්වාසයෙන් යුතුව යන්න මං ඇත්තටම රෙකමන්ඩ් කරනවා. හැමෝටම පර්සනලි වාහනයක් ඉම්පෝට් කරගන්න ඉන්නවා නම් බය නැතුව කන්ටැක්ට් කරන්න.